මේ අපේ සිදත කුමාරයා ඉපදුණු ලුම්බිනිය, ඒ වගේම සිදත තවුසා බුදු වුණු බුද්ධ ගයාව, ඒ වගේම අපේ බුදුහාමුදුරුවෝ ප්‍රථම ධර්ම දේශනාව කළ බරණැස ඉසිපතනය, ඒ වගේම පිරිනිවන් පාවදාල කුසිනාරාව කියන සතර ස්ථාන, නිවරදි සතර ස්ථාන ලෝකයට පෙන්ලා දෙන්නේ. මේ මොකද අද මේ සියලු බෞද්ධයෝ මුලාවකට අහු වෙලා මේ ඉන්දියාවේ Hindu කෝවිල් වන්දනා කරන්නට යනවා. අපේ බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාන්නට පෙර ඊටාම පැහැදිලිව කියලා තියෙනවා මේ සතර ස්ථාන වලින් එක ස්ථානයක් හෝ වැඳ පුදා ගත්තොත් ඒක නිවන් දකින්න හේතු වාසනා වෙනවා. ඒ මගින් නිවන් දකින්නට මඟ පෑදෙනවා. ඒ වගේම නිවන් දකින්න තුරු ඒ ස්ථාන හතරෙන් එකක් වන්දනා කරපු කෙනෙක් නැවත අපායගාමී වෙන්නේ නැහැ කියලා බුදුහාමුදුරුවෝ ඊටාම පැහැදිලිව කියලා තියෙනවා. ඒක මහා පරිනිබ්බාන සූත්‍රයේ ඊටාම පැහැදිලිව ලියලා තියෙනවා. ඒ නිසා තමයි මේ බෞද්ධයෝ මේ ස්ථාන වන්දනාමාන කරන්න යන්නේ. මම සහ මේ අපේ අනිත් සමාජිකයෝ දීර්ඝ ගවේෂණයක් කරලා අපි හොයාගෙන තියෙනවානේ මේ ඉන්දියාවේ මේවා මේ Hindu කෝවිල් කියලා. ඒ වගේම අපි ලංකාවේ දීර්ඝ ගවේෂණයක් කරලා හොයාගෙන තියෙනවා මේ නිවර්දි සතර ස්ථාන අපි දැන් දන්නවා. මේ නිවර්දි සතර ස්ථාන ලෝකයට හඳුන්වලා දෙන්නේ නැත්තම් නිවන් දැකීමේ අරමුණින් මේ Hindu කෝවිල් පස්සේ Hindu වන්දනාවේ යන බෞද්ධයින්ට නිවර්දි ස්ථාන පෙන්ලා දෙන්න අපිට බැරි නම් අපි කරන්නේ ඇත්තටම අකටයුත්තක්. ඒ නිසා අපි ජීවිත පරිත්‍යාගයෙන් ජීවිතේ කැප කරලා මෙන්න මේ නිවර්දි කිරීම කරන්න උත්සාහ කරනවා. මොකද මේකෙන් විශාල සංඛ්‍යාවකට නිවන් දැකීමේ මඟ පෑදෙනවා. මේ අරමුණ විතරයි අපිට තියෙන. අපිට වෙන කිසිම අරමුණක් බුද්ධගයාව නෙවෙයි නම් අපේ හාමුදුරුවනේ. සිදත තවුසන් බුදු උණු බුද්ධගයාව කොහෙද තියෙන්නේ? අපේ සිදත ගොතම තවුසන් බුදු වුණු අපේ බුදුරජාණන් වහන්සේ බුදු වුණු සිරි සම්බෝධිය තමයි අපි මේ ගොඩාක් කාලයක් තිස්සේ හොයලා ඔය දැන් ඔය පලාගල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ ඔය උරුවෙල හොයාගෙන තියෙන්නේ. අපි කවුරුත් දන්නවා මේ අපේ බුදුහාමුදුරුවෝ බුදු වෙන්නේ මගදී උරුවෙල කියලා. එතකොට මේ උරුවෙල අපේ ලංකාවේ තිබුණු පැරණි ප්‍රදේශයක්, පැරණි නගරයක් කියලා ගොඩාක් සාක්ෂි ඕන තරම් තියෙනවා. මේ ඉන්දියාවේ උරුවෙල තිබුණා කියලා ඔප්පු කරන්න කිසිම සාක්ෂි ස්ථානය තමයි බුදුහාමුදුරුවෝ බුදුම ස්ථානය කියලා අපේ ගවේෂණ වලින් අපි තීරණය කරගෙන තියෙන්නේ. මේක ඒ නිකම්ම මේ බෝධියක් හොයලා තීරණය කිරීමක් නෙමෙයි. මේ පොත්පත්වල තියෙන සාක්ෂි, මේ නගරවල් වල තියෙන පිහිටීම්, මේ අපි සෙල්ලිපි කියවලා එංගලන්තයට, ඩෙන්මාර්කයට, මේ නෙදර්ලන්තයට ගෙනහිල්ලා තියෙන පුස්කොළ පොත් කියවලා ඒ වගේ ඒ සංස්කරණය නොකරපු පුස්කොළ පොත්වල තියෙන කරුණු අරගෙන අපි විශ්ලේෂණය කරලා මේ නගර පිහිටීම ගැන හොයලා මේ බෝධිය හොයාගත්තේ බොහෝම දීර්ඝ ගවේෂණයක් කරලා. අපි විශ්වාස කරන හැටියට මේ තමයි අපේ බුදුහාමුදුරුවෝ බුදු වුණු සිරි සම්බෝධිය තියෙන ස්ථානය. මේ ස්ථානයේ මේ නම වෙනස් කරලා තියෙන මේ උරුවෙල නම උරුලෑව කියලා. නමුත් මේක අපි අද හොයාගෙන තියෙනවා මේක උරුවෙල කියලා. ඒ වගේම අපි අනිත් නගර වල 10ක් විතර සතර ස්ථාන වගේම අනිත් නගර 10ක් විතරත් නිවර්දි පිහිටීම හොයාගෙන තියෙනවා. අපි ඒකට මේ පොත්පත්වල තියෙන සාක්ෂි වගේම සෙල්ලිපි සාක්ෂි භාවිතා කරලා තමයි අපි මේ කාර්යය කරලා තියෙන්නේ. නමුත් අපි ඉදිරියට තවත් මීටත් වඩා ඔබට ගිය විද්‍යාත්මක ගවේෂණයක්, චන්ද්‍රිකා තාක්ෂණය, චන්ද්‍රිකා ඡායාරූප වගේ දේවල් භාවිතා කරලා විද්‍යාත්මක ගවේෂණයක් කරලා මේ කරුණු ඉදිරියේදී මේ ස්ථාන සනාථ කරන්න අපි බලාපොරොත්තු වෙනවා. මේ ස්ථානවල නිවර්දි තත්ත්වය තවදුරටත් සනාථ කරන්න අපි බලාපොරොත්තු වෙනවා. කරණයි සිදුහත් කුමරු බුදු වුණු ස්ථාන දෙකක් පිළිබඳව පෙන්වලා දෙනවා. අරියමග්ග ස්වාමීන් වහන්සේ එක ස්ථානයක් පෙන්වු කරලා දෙනවා. අපේ මීලපණ ස්වාමීන් වහන්සේ තවත් ස්ථානයක් පෙන්වු කරලා දීලා තියෙනවා. මෙන්න මේ ස්ථාන දෙක සම්බන්ධව අපේ බෞද්ධයාට ප්‍රශ්න ගැටලු කියලා තියෙන කුතුහලයක්, අවිශ්වාසයක්, සැකයක් ඇතිවෙලා තියෙනවා. මේ ස්ථාන දෙකේ නිවර්දි ස්ථානය කුමක්ද කියලා. එයano ගත්තන් පස්සේ ආර්ය පරේෂණ සූත්‍රයේ හුඟක් දුරට මේක පැහැදිලි කරලා තියෙනවා. මේ ස්ථාන සම්බන්ධව කෙටි විස්තරයක් තියෙන එක අපි ඒ සූත්‍රයේ පෙන්වා දීපු ආකාරයට ඒ ගැටලුව නිවැරදිව ලියා ගැනීමේ හැකියාව තියෙන. බලමු කොහොමද ඒක ලියා ගන්න කියලා. ඒ සූත්‍රයේ පාඩ කීපයක් අරගෙන මම කෙටියෙන් විස්තර කරන්න ඔබට තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා. මහණෙනි, මම පසු කාලයක තරුණ කාලයේම කළු කෙස් ඇති සොඳුරු යෞවනයේ යුත් පළමු වයසේදී මව්පියන් අතරමින් කඳුළු පිරින් මුහුණින් හඬද්දී කෙස් රවුල් කපා කහව ඇඳ ගිහිගේ නික්ම පැවිදි වීම. එතකොට සුද්ධෝදන රජගේ මාලිගාවේ එදෙමව්පියන් අකමැත්තෙන් තමයි කෙස් රවුල් මාලිගාවෙන් කපලා තමයි එයා එන්නේ ගිහිගේ අතර.
ඒ ඇවිල්ලා සිද්ධාර්ථ කුමාරයා ඇවිල්ලා ආලාරකාරම් උද්දකරණ පුත්තගෙන් ධර්මයේ ශ්‍රවණය කරන ධර්මයේ අහනම් ඊට පස්සේ කලක් එතන ඒක අසුරු කරලා ඊට පස්සේ තන ධර්මයේ නැති නිසා නිවන් මාර්ගයක් නැති නිසා ලෝකෝත්තර මාර්ගයක් නැති නිසා ඇතහැරලා යනවා. ඒ ඇතහැරලා ගිහින් ඊට පස්සේ පස්වමාණු සමග ධර්මය සොයනවා. එතකොට මේ ධර්මය සොයා යෑමේදී මේකට අපි කාලයක් විශේෂයෙන් වැදගත් වෙනවා. අවුරුදු 6ක් ගිහිල්ලා අපි දුෂ්කර ක්‍රියා කරයි කියන්නේ ඔය අවුරුදු 6 ඇතුළත තමයි ඔය ධර්මයේ සොයන්නේ එක එක ශාස්ත්‍ර වලට යන්නේ කතා කරන්නේ නැති බොහෝ ඒවා සඳහන් නොවුනත් අවුරුදු 6ක් කියන්නේ පොඩි කාලයක් නෙමෙයි. දින 2000 ගාන 2100 විතර විශාල කාලයක් තමයි. ඊට පස්සේ මේ ආර්ය පරිශ්‍රණ සූත්‍රයේම කියන මේකේ තියෙන සංගවිච්ච ගැටලු ගොඩක් තියෙන. ඒක තමයි පැටලෙන්නේ නැති වෙන්නේ. ආර්ය පරිශ්‍රණ සූත්‍රයේ ඊට පස්සේ කියනවා මෙන්න මෙහෙම කතාවක්. මේ කතාව කියන්නේ බුදුහාමුදුරුවෝ තමයි මේ කියන්නේ. පුරුත් මේ පොතේ ලියපු අය පටලවලා ලියපු නිසා තමයි මේක තේරුම් ගන්න හැකියාවක් නැත්තේ. මහණෙනි ඒ මම සත්‍ය කුමද්දයි සොයමින්. ඉස්සෙල්ලා කිව්ව කතාවක් මේ ගිහිගේ අරගියා කියන්නේ සිද්ධාර්ථ කුමාරයා නෙමෙයි. බුදුහාමුදුරුවෝ කියන්නේ ආනන්ද හාමුදුරුවන්ට. මහණෙනි ඒ මම සත්‍ය කුමද්දයි සොයමින් උතුම් නිවන සොයමින් මගධ ජනපදයේ අනුපිළිවෙලින් කියන්නේ එකින් එක ඒක තැන් වල ප්‍රදේශයේ මේ ධර්ම සොයමින් ගියා කියන්නේ චාරිකා කරමින් උරුවෙලෙහි සේනානිකමට පැමිණෙන. ඒතකොට උරුවෙලෙහි සේනානිකමට පැමිණෙන කියන්නේ ඒ ගිහිගේ නික්මුණු දවසේ ඉඳලා දවස් 4ක් 5 සතියක් මාසයක් ඇතුළේ ඇවිල්ලා කෙලිම උරුවෙලට ආව කතාව නෙවෙයි කියන්නේ. අවුරුදු 6කකින් පස්සේ තමයි උරුවෙලට යන්නේ. උනතර තමයි පැටලලා. අතන මැද කාලේ කොහෙවත් ගිහි ස්ථාන සම්බන්ධ කිසිම විස්තරයක් මේ ආර්ය පරිශ්‍රණ සූත්‍රයේ සඳහන් වෙන්නේ නැහැ. ඔය පැටලිල්ලක් ඔතන තියෙනවා. ඊට පස්සේ මේ කියනවා පැමිණි එහි රමණීය බිම්කරක් සිද්ධාන්නා වනරොදක් සුදු වැලිතල ඇති මනා තොටුපළ සහිත ලස්සන ගලන ගඟක් ආස්පස සොඳුරු ගමක් දිටිනේ. මට මෙසේ සිටිනේ. භූමි භාගයේ සැබවීම රමණීය වනරොද ප්‍රසාදයේ මේ බුදුහාමුදුරු කියන්නේ. අනුදාමදතු රාතන් වහන්සේට සහගත සුදු වැලිතල ඇති මනා තොටුපළ ලස්සන ගඟ ගලා බසී. ආස්පස සොඳුරුයි. කියන්නේ රංජනා ගඟ බහිනවා කියලා මේ කියන්නේ. මේ ඇත්තෙම ප්‍රධාන වීරිය වැඩිම කැමති කුල පුත්‍රයෙකුට ප්‍රධාන වීරිය සඳහා සුදුසුය. මහණෙනි ඒ මම මේ ප්‍රධාන වීරිය වැඩිම සුදුසුය කියා මේ නැත. ඒතකොට මෙහි නතර වුණා කියලා මේ කතාවේ පොතේ එහෙම ලියුවට මේක අවුරුදු 6කින් පස්සේ සිදුවෙන ක්‍රියාවලියක් තමයි පොතේ. නමුත් මේක පොත බලලා කෙනාට කියවන කෙනාට හිතන්නේ මේ ගිහිගේ නික්මුණ අපි දවස් කීපකින් ගිහිල්ලා මෙන්න මෙතෙන් මේ ස්ථාන ගියා කියලා තමයි සාමාන්‍ය කෙනෙකුට හිතන්නේ මේ මොකද මේ උරුවෙලට ගියයි කියලා. ඊට පස්සේ මේ කාල සීමාව ඇතුළේ සිදුහත් කුමරු පස්වක මහණන් ඇතුළු එයාත් එක්ක විවිධ ප්‍රදේශවල විවිධ ස්ථානවල ඉඳලා තියෙනවා. සැරිසරලා තියෙනවා. ධර්මය ගැන ගවේෂණය කරලා තියෙනවා. බණ භාවනා කරන්නේ කරලා තියෙනවා. ඒ ස්ථාන සම්බන්ධව ගත්තයින් පස්සේ දඹුල්ල ප්‍රදේශය, ඊට පස්සේ මයංගනේ, ඊට පස්සේ පොළොන්නරුව, අනුරාධපුරයේ කොටසක්, ඊට පස්සේ හිරිවරුණ. ওই ප්‍රදේශය ගත්තයින් පස්සේ දැන් ලංකාවේ මධ්‍ය කඳවුරෙන් එහා පැත්තේ මැද භාගය ගත්තයින් පස්සේ ওই ප්‍රදේශය තමයි සිදුහත් කුමරු මේ දුෂ්කර ක්‍රියාව කළා තියෙන්නේ. බ්‍රාහ්මණය, පරිබ්‍රාජකයෝ, ඊට පස්සේ ඔය සියලුම දෙනා ආලාරකාරාන උද්දකරණ පුත්ත ඔය සියලුම දෙනා පස්වක මානු ජීවත් වෙලා තින්නේ ඔන්න ඔය මැද කොටස මැද ප්‍රදේශයේ. ඒතකොට ඔය ප්‍රදේශයේ ඉඳන් තමයි මේ ගවේෂණය කළා තියෙන්නේ. ඒතර අවුරුදු 6ක්. ඒතර අවුරුදු 6ක් ගවේෂණය කරපු සිද්ධාර්ථ කුමාරයා ඊට පස්සේ බුදු වෙනවා. අන්න බුදු වීමේදී හිරිවරුන්නට මෙන්න මේ කියන උරුවෙලද කියන දේ ප්‍රශ්න වෙනවා. ඊට පස්සේ මෙතනදී ඊට පස්සේ වෙනවා මෙහෙම කතාවක්. මේ කියනවා ඊට පස්සේ මේ දැන් සිදුහත් කුමරු බුදු වෙනවා. ඒතකොට හිරිවරුනේ එක්ක බුදු වෙනවා. එහෙම නැත්නම් ඔය කී ස්ථානේ බුදු වෙනවා. එතකොට මේ බුදු වුණායින් පස්සේ පළවෙනි ධර්මයේ තමන් සොයාගත්තේ කාටද කියන්නේ කියලා බලනකොට ආලාරකාරම වෙන බයෙන් පස්සේ එයා හොයනවා. ඊට පස්සේ දෙවියෙක් කියලා කියලා එයා ඊට කලින් අපවත් වෙනවා කියලා. ඊට පස්සේ උද්දකලාම් පුත්ත ගැන බලනකොට ඊට පස්සේ ඒ දෙවියෙක් කියලා කියලා මෙයා අපවත් වෙලා බංගලෝ බ්‍රහ්ම ලෝකෙ උපත් කියලා. ඊට පස්සේ තමයි බුදුහාමුදුරුවෝ මෙන්න මෙහෙම මේ කතාව කියනවා. කවරෙකෝ පළමුව දහම් නිසන්නේද කියා සිටු ඒ මට නම් පංචවග්ගී භික්ෂුව මට බොහෝ උපකාර කළා. ප්‍රධාන වීරිය වැඩි මට උපස්ථාන කළා. පස්වග භික්ෂුන්ට පළමුව දහම් දෙසන්නේ මේ අදහස් විය. මම පස්වග භික්ෂුන් දැන් කොයි වසන්නේද? ඒ පස්වග භික්ෂුන්ලා කොහෙ ඉන්නවද කියලා දැන් බුදුන් වහන්සේ සොයනවා. සමාධිඥානකින් බලනවා. ඉතින් මහණෙනි මම බරණැස ඉසිපතන මිගදාය වසන පස්වග මහා භික්ෂුන් මේ සත්‍යික්මාගිය පිරිසිදු ජීවිතය මේ පොත ලියන කෙනා පස්වග මානු ඒ ඉසිපතන ඉසින්බස්සගල සිටිනවා කියලා බුදුන් වහන්සේට කියනවා කියලා මේ විස්තර ලියලා තියෙනවා. ඒතර ඊට පස්සේ කියනවා
ඉක්බිති මම උරුවෙල් දනවුනේ. ඇති තෙක් සිට. ඒක උරුවෙල් දනන කාලයක් ඉඳලා තියෙනවා. ඒක කාලයක් හිටියේ කියන අවුරුදු 6 ගත්තයින් පස්සේ ආයේ මැද කාලේ සම්බන්ධ වෙන්නේ නැහැ. අග කාලේ තමයි මේ කියවෙන්නේ. නමුත් අපිට මේ පොත කියවන කෙනාට තේරෙන්නේ මේ මුල ඉඳලාම ගිහිගේ නික්මුණු දවස් ඉඳලා කෙලින් උරුවෙල් දනවට ගිහලා එතනින් බුදු වෙලා ගියා කියන එක තමයි මේකේ අවබෝධයක් වෙන්නේ. තේරුම නැහැ. නමුත් මැද කාලේ බොහෝ ස්ථාන ඉඳලා තියෙනවා. ඒ ස්ථාන සම්බන්ධව කිසිම පොතපතක ත්‍රිපිටකේ සඳහන් වෙලා නැහැ. මොකද මේ කතාව සඳහන් වෙන්නේ නැහැ. ඊට පස්සේ එතනින් කියනවා අතිතේකිට බර්ණස චාරිකා ගීම ගයාවට බෝධියටත් අතර දිග්මඟ පීසිමා උපකාජීක යන හම්බුණාලු කියලා විස්තර විග්‍රහ කරනවා. ඒතර බුදුහාමුදුරුවෝ දැන් යන පස්වර්මාණු හොයාගෙන ඉසින් බැස්සකට උතුරු පැත්තට තමයි ගමන් කරන්නේ. එතකොට බුදුහාමුදුරුවෝ සිද්ධාර්ථ කුමාරයා බුදු වෙන්නේ වෙසක් පොය දවසේ. වෙසක් පොය දවසේ බුදු වෙලා වෙසක් පොසොන් ඇසල පොය දවසේ තමයි ඇසල පොයට තමයි පස්වර්මාණු වෙන්නේ ධර්මදේශනට යන්නේ. එතකොට දින 40 50 ගණක් විතර අතුර කාලයක් තියෙනවා. ඒ කාලේ කොහෙද හිටියා? අන්නේ කාලේ තමයි අර හිරිවඩුනේ ඉඳලා මෙයා උරුවෙලට වඩිනවා. හිරිවඩුනේ නැහැ උරුවෙල ඇරගත්තාන් පස්සේ දුර ප්‍රමාණ කිලෝමීටර් 30 විතර දුරක් තියෙන. ඒක බටහිර පැත්තට යනවා. එතන ඉඳලා තමයි උරුවෙල ඉඳලා තමයි ගමන් කරන්නේ උතුරු පැත්තට ඉසින්බැස්සකට. ඉසින්බැස්සකට කියන්නේ ප්‍රදේශය ඈත ඉඳන්ම බැලුවෙන් පස්සේ කෙනෙක් එනවා පේනවා. ඒක බුදුහාමුදුරුවෝ ඈත ඉඳලා වඩිනවා. පස්වල මහණු පේනවා. ඒක ඒ පේන මගට ගිහලා හමු වුණා කියන තැන තමයි අර සම්මුඛුණයි සම්මුඛ චෛත්‍ය තියෙන. එවැනි කතාවක් තමයි මේක සඳහන් වෙන්නේ. ඒ වගේම ඉසින්බැස්සගල ප්‍රදේශයේ පිළිබඳ විශේෂයෙන් පාලනය කරලා තියෙන සාතාගිරිසා හේමවත කියන යක්ෂ සේනාධිපති. ඒ වගේම යසරුතු තුත්‍යත් ওই ප්‍රදේශේ තමයි ජීවත් වෙලා තියෙන්නේ. ඒතකොට ඒගොල්ලෝ සම්බන්ධ සෙල්ලිපි ඒ ප්‍රදේශයේ තියෙනවා. සෙල්ලිපි 4-5ක් විතර තියෙන. ඒ සම්බන්ධව මේක විස්තර තියෙනවා. මේ පොත්වල මේ පොතේ සඳහන් වෙලා තියෙනවා. ඒ සම්බන්ධ විස්තර මේක සෙල්ලිපි කීපයක් තිබුණා කියලා සාතාගිරිය මේ තියෙන සාතාගිරිය හයමවත යන යක්ෂණයෙන් දෙදෙනා ධම්සත් පැවතුම් සූත්‍ර දේශනාවෙන් අනතුරුව දහසක් පමණ පිරිවර සමග ඉසිපතනයට ගොස් බුදුන්ගේ බණ ආසා පිරිවර සමගින් සෝවාන් ඵලයටපත් වූ බව අටුවාවේ සඳහන් ඇති බව දැනගන්නට අපි දනිමු. මොහ දෙනාගේ බුද්ධ කාලයේ හෙළබීමේ විසු යක්ෂ ගෝත්‍රික ජන ප්‍රධානීන් ඒ බව සනාථ කරන සෙල්ලිපි කීපයක් ලංකාව ඉසිපතන වන ඉසින්බැස්සගත් නුදුරු පොරොපතන ප්‍රදේශයේ අත කියලා මේක විස්තර කරලා තියෙනවා. ඒ සෙල්ලිපි හතරක් මේකේ දාලා තියෙනවා. ඒකට ගත්තයින් පස්සේ මේ ප්‍රශ්නේ තියෙන්නේ සිදුහත් කුමාර ගිහිගේ නිස්පුණු කාලේ අවසානයේ බුද්ධත්වයේ ලබාගත් කාලේ අතරමැදි කාලයක් තියෙනවා. අන්නේ අතරමැදි කාලේ කොහෙද හිටියේ කියන එක ප්‍රශ්නේ තියෙනවා. ඔන්න හිටපු ස්ථාන තමයි. ඒ ස්ථානේ චන්න ඇමතියත් එක්ක සිදුහත් කුමාර ඇවිල්ලා එන්නේ කෙලින්ම මෙන්න මේ ස්ථානේ මේ ස්ථාන දෙකක් අපි දැන් සාමාන්‍ය අඳුරන්නේ. ඒ වගේ ස්ථාන 20කට වැඩි ওই ප්‍රදේශයේ තියෙනවා. ඒවා සම්පූර්ණ මේ මොහොත වෙනකොට නටමුණු විදිහට තමයි දකින්න පුළුවන්කම තියෙන. බොහෝ අය යන්නේ නැහැ. පුරා විද්‍යා ආරක්ෂිත විදිහට නටමුණු විදිහට දකින්න තියෙනවා. ඔය හෙන්නානි ගල පංචමහා විහාරය. එතෙන්ට තමයි ඇවිල්ලා මේ තමන්ගේ සාදුපිරි ඔක්කොම ගලවලා ඉතින් මේ චන්නෑමතියලා දෙන මේ සුද්ධෝදනතුමාට ගිහලා දෙන්න කියලා ආශ්‍රයයක් ඉතින් තමයි යන්නේ. එතනින් තමයි ඔය මේ අනෝමා ගන්තරේ එකතු වෙන්නේ. ඒකත් ওই ප්‍රදේශයේ මම යන්නේ සයිඩ් එකට වෙන්නේ යන්න. ඒ ප්‍රදේශයේ ඔය මේ දකින්න පුළුවන් ඔය ගඟත් එක්කම තියෙනවා. ඒ වගේම මැණික් දෙන පුරාණ රක්ෂිතය. එතෙන්ට සිදුහත් කුමාරය ඇවිල්ලා එතනත් කලක් බව සාක්ෂි සාධක තියෙනවා. ඒතකොට ওই වගේ ස්ථාන ওই ප්‍රදේශයේ ওই නම්බුල ප්‍රදේශය ගත්තන් පස්සේ ඊල්වඩුල ප්‍රදේශය ගත්තන් පස්සේ පොළොන්නරුවේ කොටසක් ගත්තන් පස්සේ ඒ වගේම මේ අනුරාධපුරයේ මේ කොටසක් ගත්තන් පස්සේ ওই ප්‍රදේශය තමයි ওই ආවුරුදු 6ක්ම දුෂ්කර ක්‍රියා කරපු. ඒතකොට සිද්ධාර්ථ කුමාරයා කියන්නේ රජකඩ පුතේ. එතකොට එදා හිටපු මිනිස්සු එයාට ඉන්න මාස ගණන් අවුරුදු 6ක්නේ ඉන්න ස්ථාන හදලා දීලා තියෙනවා. කළුගල් වලින් දාති නිර්මාණය කර කළුගල් නිර්මාණය කළා. ඒ ස්ථාන වාසස්ථාන හදලා තිනවා. අදත් ඒවා ඒ විදිහටම තියෙන. ඊට පසු කාලේ ඒවා සංවර්ධනය වෙලා ඒ කාලේ සංවර්ධනය වෙලා ඒ චෛත්‍ය විහෙර විහාර හැදලා තියෙනවා. ඒ ටික අදත් ඒ ස්ථානවල වටේටම දකින්න පුළුවන්කම තියෙනවා. අපි කවුරක්වත් යන්නේ මේ සෑම ස්ථානයක්ම ওই ප්‍රදේශයේ තියෙනවා. ඒතර ගත්තයින් පස්සේ සිදුහත් කුමාර හිරිවරුන්නේදී බුදු වෙලා බුද්ධත්වයට ලැබලා ඊට පස්සේ තමයි ඔය කියන ස්ථානට යන්නේ. එතෙන් ගියන් පස්සේ තමයි ඔය උරුවෙල් දනවුවේ කෙලින්ම ඉසිපතන ආරාමයට යන්නේ. ඉතින් මෙන්න මේ ස්ථාන සම්බන්ධව ඔබට ඔය දැනවත් කරේ මෙතන මීනකණ ස්වාමීන් වහන්සේගේ වරදකුත් පෙන්නන්න. මොකද පැටලිල්ලක් තියෙන්නේ. අරිමග්ග ස්වාමීන් වහන්සේ වරදකුත් නෑ. මොකද ඉතින් පැටලිල්ලක් තියෙන්නේ. මේ පැටලිල්ල මෙහාට ලියා ගන්න. මොකද කොහොමත් මේ දෙන්නම කියන්නේ බුදුහාමුදුරන සීල බුදුරු මේ ලංකා හැරෙන්නේ ඉපදුවා එකල දෙයක්. මොකද මීනකණ ස්වාමීන් වහන්සේ විශාල කෞතුකයක් කරන. ඒකට විශාල කෞතුකයක් අපේ අරිමග්ග ස්වාමීන් වහන්සේ ජාත්‍යන්තර වශයෙන් කරනවා.
ඒවා අපි අගය කරමින් මේවා තියෙන නිවැරදිතාවය තහවුරු කරමින් හරිතෙන් හොයාගෙන මේ ස්ථානට අපි වන්දනා කරලා බලලා කියලා දැනගත්තොත් අපිට ප්‍රඥාව අවබෝධ කරගන්න. මෙතන තමයි බුදුනේ. මෙතන තමයි කියලා විස්තර හඳුනාගෙන කියනවා. ඉතින් අපි ඒට අදාළ දඹදිව වන්දනා ගමන් සැලසුම් කරලා තියෙන ඔබට ඒක සහභාගී හැකියාව තියෙන. දැන් මේ ස්ථාන දෙකම දැක බලන්න පුළුවන්කම තියෙනවා. ගියන් පස්සේ තමයි අපිට මේක ප්‍රඥාට අවබෝධ වෙන්නේ මේක නිවැරදි ස්ථානේ කුමක්ද කියලා.